මේ පටන් ගන්නේ මගේ වියට්නාම් ටුවර් සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක. ඔයාලා මගේ කලින් වීඩියෝ එකෙන් දකින්න ඇතිනේ අපි හොයන් වලට එන විදිහ. එහෙනම් ඉතින් එතන ඉඳලා ඊටු ටික බලමු මේ වීඩියෝ එකේ. අපි දැන් ඉන්නේ වියට්නාම් වල තියෙන ගොඩක්ම ප්‍රසිද්ධ ටුවරිස්ට් ඩෙස්ටිනේෂන් එකක් වෙන හොයියන් වල. හොයියන් කියන්නේ යුනෙස්කෝ වර්ල්ඩ් හෙරිටේජ් සයිට් එකක් වගේම වියට්නාමේ තියෙන හොඳින් සංරක්ෂණය කරපු පැරණි නගර වලින් එකක්. පොහොසත් ඉතිහාසයකට අලංකාර ගෘහ නිර්මාණ ශිල්පයකට වගේම පහන් දැල්ලූ වීදිවලට හොයන් ගොඩක්ම ප්‍රසිද්ධයි. මේ විදිහට පෞරාණික පෙනුම තියෙන ගොඩනැගිලි තමයි මේ හොයන් වල ගොඩක්ම දකින්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇතිනේ මේ හැමතැනම ලස්සන ලැන්ටර්න්ස් වලින් ඩෙකොරේට් කරලා තියෙනවා. මේ විදිහට රැට මේ ලැන්ටර්න්ස් පත්තු කරාම හරිම ලස්සනයි. ඔන්න අපි දැන් මේ යන්නේ ජැපනීස් කවර්ඩ් බ්‍රිජ් එක බලන්න. මේක හොයියන් ඒන්ෂන්ට් ටවුන් වල තියෙන ගොඩක් ප්‍රසිද්ධ ලෑන්ඩ්මාර්ක් එකක්. වියට්නාම් ඩොන් 20000 මුදල් නෝට්ටුවටත් මේ ජැපනීස් කවර්ඩ් බ්‍රිජ් එකේ රූපයක් ඇතුළත් වෙනවා. අතීතයේ තිබේ හොයියන් ප්‍රදේශය ජපන් චීන වගේම යුරෝපීය වෙළෙන්දන්ගේ ආකර්ෂණය දිනාගත්තු ප්‍රධාන ජාත්‍යන්තර වෙළෙඳ වරායක් වෙලා තිබිලා තියෙනවා. ඉතින් මේ විදිහට හොයියන් වලට ඇවිත් පදිංචි වුණ ජැපනීස් කමියුනිටි එක මේ කැනල් එකේ එක පැත්තකත් චයිනීස් කමියුනිටි එකයි ලෝකල් වියට්නාමීස්ලයි කැනල් එකේ අනිත් පැත්තේ ජීවත් වෙලා තියෙනවා. ජැපනීස් and චයිනීස් කමියුනිටි අතර සම්බන්ධතා වැඩි කරගෙන මේ ප්‍රදේශ දෙක හරහා පහසුවෙන් ගමන් කරන්න පුළුවන් වෙන විදිහට 1600 ගණන් වල මුල් භාගයේදී ජපන් වෙළෙන්දන් තමයි මේ බ්‍රිජ් එක ඉදි කරලා තියෙන්නේ. වියට්නාම් වගේම චීන බලපෑමත් එක්ක මිශ්‍ර වුණ සාම්ප්‍රදායික ජපන් ගෘහ නිර්මාණ ශිල්පයට අනුව තමයි මේ ඉදිකිරීම් කරලා තියෙන්නේ. හුළු හැවිලි කරපු වහලෙකුත් එක්ක මේ බ්‍රිජ් එක හදලා තියෙන්නේ ලී වලින්. මේ බ්‍රිජ් එක ඇතුලේ තාවවාදී දෙවි කෙනෙකුට කැප කරපු පොඩි දේවාලයක් තියෙනවා. මේ පාලමේ හැම කෙළවරකම මේ විදිහට වඳුරෙකුගේ බල්ලෙකුගේ ගල් වලින් හදපු පිළිම දෙකක් තියෙනවා. චීන රාශි චක්‍රයට අනුව මේ පාලමේ ඉදිකිරීම් වඳුරාගේ වර්ෂය ආරම්භ වෙලා බල්ලාගේ වර්ෂයේදී අවසන් වෙලා තියෙනවා කියලා පෙන්වන්න තමයි මේ විදිහට පිළිම හදලා තියෙන්නේ. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම videos වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. රෑ වෙන්න තමයි හොයියන් ගොඩක් ලස්සන වෙන්නේ. ලස්සන පාට ලැන්ටර්න්ස් වලින් පාට ලයිට් වලින් මේ වීදි ඩෙකොරේට් වෙලා තියෙනවා. මේ හැමදේම එකතු වුණාම හරිම ලිවින් ඇට්මොස්ෆියර් එකක් තමයි රෑ වෙනකොට හොයියන් වල තියෙන්නේ. ඊළඟට අපි මේ යන්නේ හොයියන් වල ගොඩක්ම ප්‍රසිද්ධ ලැන්ටර්න් බෝට් රයිඩ් එකක් යන්න. හැම මාසයකම චන්ද්‍රදින දර්ශනයේ 14 වන දිනේ. ඒ කියන්නේ පුර පසළොස්වක පෝය දවසේ තමයි හොයියන් ලැන්ටර්න් ෆෙස්ටිවල් එක පැවැත්වෙන්නේ. ලංකාවේ අපි පොයට පන්සල් යනවා වගේ එදාට හොයියන් වල ඉන්න අයත් පන්සල් ගිහින් පුද පූජාවල නිරත වෙනවා. ඒ වගේම මේ දවසේ කරන විශේෂ දෙයක් තමයි තම තමන්ගේ ප්‍රාර්ථනා ඉෂ්ට වෙන්න කියලා ප්‍රාර්ථනා කරලා ඉටිපන්දම් දැල්ලපු පුංචි කඩදාසි පහන් ගඟේ පා කරලා යවනවා. මේකෙන් එයාලා වාසනාව සතුට සමෘද්ධිය තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඒ වගේම මෙදාට ටවුන් එකේ තියෙන ගොඩක් ඉලෙක්ට්‍රික් ලයිට්ස් ඔෆ් කරලා ලැන්ටර්න් වලින් කැන්ඩල්ස් වලින් තමයි මේ ප්‍රදේශය ආලෝකමත් කරන්නේ. හැබැයි අපි මේ ඇවිත් ඉන්නේ පොය දවසක නම් නෙවෙයි. හොයියන් ලැන්ටර්න් ෆෙස්ටිවල් එක ඔෆිෂියලි තියෙන හැම මාසයකම චන්ද්‍රදින දර්ශනයේ 14 වන දිනේ වුණත් හැම රෑකම මේ ලැන්ටර්න් බෝට් රයිඩ් එක අපිට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ හරියටම ලැන්ටර්න් ෆෙස්ටිවල් එක තියෙන දවසේ ආවොත් මීට වඩා කල්චරල් ඇක්ටිවිටීස් වගේ දේවල් ඔයාලට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. එහෙමනම් ඉතින් දැන් අපිට තියෙන්නේ බෝට් රයිඩ් එක යන්න. අපි දැන් කලින් ස්ට්‍රීට් වල ඇවිදිනකොට එක කට්ටිය ළඟට ඇවිල්ලා එක ගණන් වලට බෝට් රයිඩ් එක යන්න අඬ ගහනවා. ඇයි ඒ සමහරක් අය කිව්ව ගණන් වලට වඩා අඩුවට රිවර් බැංක් එක ළඟ ටිකට් දෙන තැනක් තියෙනවා. මෙතන 3 දිනකට යන්න පුළුවන් එක බෝට් රයිඩ් එකක් වියට්නාමීස් ඩොන් 1,50,000ක් වෙනවා. ඒ වගේම පොඩි ගාණක් දීලා මේ ලැන්ටර්න්ස් දෙකත් ගත්තා. මේවා හදලා තියෙන්නේ varnish papers වලින්. ඒ නිසා ලොකු ශක්තිමත් බවක් නම් නෑ. සෙනග ගොඩක් ඉන්නවා. ඒ නිසා බෝට් එකට නගින්න පොඩ්ඩක් පොලිමේ ඉන්න වෙනවා. ඔන්න අපේ බෝට් එක ආවා. බෝට් එකට නැග්ග හැටියෙම අපිට ලයිෆ් ජැකට් දෙකක් දුන්නා ඇඳගන්න.
හොයියන් වල මේ ලැන්ටන් බෝට් රයිඩ් එක කියන්නේ හරිම මැජිකල් එක්ස්පීරියන්ස් එක. ගංගයුර තියෙන පාට එලිවරින් රිෆ්ලෙක්ෂන් එක ගඟට වැටුනහම හරිම ලස්සන දර්ශනයක් තමයි මැවෙන්. ඒ වගේම මේ ගමනේදී එක පාටින් හැඩ වෙලා තියෙන හොයියන් ඕල් ටවුන් එක අපිට ගඟේ ඉඳලා හරිම ලස්සනට බලා ගන්න පුළුවන්. ඔන්න දැන් අපිත් සාම්ප්‍රදායික විදිහට ලැන්ටන්ස් පත්තු කරලා ගඟේ පා කරලා ප්‍රාර්ථනාවක් කරන්න යන්නේ. මේ විදිහට ලැන්ටන්ස් ගඟේ පා කරලා යවන එකෙන් වාසනාව සහ සතුට ගෙන දෙනවා කියලා වියට්නාම් වැසියන් විශ්වාස කරනවා. අපි කලින් බලන්න ගියපු ජපනීස් කවර්ඩ් බ්‍රිජ් එකත් හරිම ලස්සනට බෝට් එකේ ඉඳලා අපිට බලා ගන්න පුළුවන්. ඔන්න එහෙනම් දැන් අපි ලැන්ටන් බෝට් රයිඩ් එකත් ගිහින් ඉවරයි. හොයියන් වල මේ ලැන්ටන් බෝට් රයිඩ් එක හරිම ලස්සන අත්දැකීම. ඔයාලත් කවදා හරි හොයියන් වලට ආවොත් මේ සුන්දරත්වය විඳ ගන්න අමතක කරන්න එපා. රැට තමයි හොයියන් හරිම හැපනින් වෙන්නේ. මේ පේනවනේ හැමෝම හරිම සතුටින් තමයි ඉන්නේ. අපි දැන් ඇවිත් ඉන්නේ කොෆී ෂොප් එකකට. ඇවිදලා ටිකක් මහන්සි. දැන් මේ ඩ්‍රින්ක් එක බීලා ඊළඟට අපි හොයියන් නයිට් මාකට් එක තියෙන පැත්තට යමු. මේ තියෙන ලස්සන ලැන්ටන් වලින් ඩෙකරේට් කරපු ෆොටෝ ලොකේෂන්ස්. මේ විදිහේ තැන් ගොඩක් මේ හොයියන් වල තියෙනවා. සල්ලි ගෙවලා ගිහිල්ලා අපිට මේ තැන් වල ඉඳලා ෆොටෝස් ගන්න පුළුවන්. ඊළඟට අපි බන් මී එකක් කන්න තමයි හදන්නේ. බන් මී කියන්නේ වියට්නාම් භාෂාවෙන් පාන් වලට. ඉතින් මේක වියට්නාම් වල හරිම ප්‍රසිද්ධ දිගටි හැඩයක් තියෙන සෑන්ඩ්විච් වර්ගයක්. මේ බන් එකේ ෆිලින් එකට එක ජාති මස් වර්ග, පිකල්ස් වර්ග, හර්බ්ස් වර්ග වගේ ගොඩක් දේවල් දාලා තමයි හදන්නේ. බලන්නකො මෙයා මේ බන් මී එක හදන විදිහ. ඔන්න එහෙනම් අපි නයිට් මාකට් එකට ආවා. මේ නයිට් මාකට් එකේ බෑග් වර්ග, සපත්තු වර්ග, ඇඳුම් පැළඳුම්, සුවනියර්ස්, හෑන්ඩ්මේඩ් අයිටම්ස් වගේ ගොඩක් එක ජාතිය දේවල් තියෙනවා. මේ මාකට් එකේදී ඔයාලට බාගේනින් කරන්න පුළුවන්. එයාලා ඉස්සෙල්ලා කියන ගානට වඩා ගොඩක් අඩු ප්‍රයිස් එකකට බාගේනින් කරාට පස්සේ බඩු ගන්න පුළුවන්. ඊළඟට අපි මේ ඇවිත් ඉන්නේ පොඩි කඩේකට. ඉතින් මෙතනින් sugar cane juice එකකුයි coconut coffee එකකුයි තමයි ගත්තේ. මේවට වැඩි ගානක් වුණේ නැහැ. මේ කඩේ මේ වගේ පුංචි පුළුන් බෝල් ටිකකුත් ඉන්නවා. බලන්නකො එයාලගේ ලස්සන. ගොඩක් වෙලාවට වියට්නාම් ජාතිකයෝ සුරතා සතෙක් විදිහට බල්ලන්ට ආදරය කරනව දැක්කුවත් ඔයාලා දන්නවද තාමත් වියට්නාමේ සමහර ප්‍රදේශවල ඩොග් මීට් පරිභෝජනය කරනවා කියලා. ඇයි අද වෙනකොට මේ පුරුද්ද ගොඩක්ම යංග ජෙනරේෂන් එක අතර නම් අඩු වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි හොයියන් වල අපේ පළවෙනි දවස ගත වුණේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් පීචස්ලා හැමෝටම බයි බයි.